අයබෝන් කියලා පිළිගන්න හැම දෙනාම. ඉතින් විකුණන්න ගෙන ආපු තවත් බයික් එකක විස්තර තමයි ගෙනාවේ. ඉතින් මේක නම් ඇවිල්ලා Honda Dio scooter එකක්. ඉතින් මේ බයික් එකේ නිෂ්පාදිත අවුරුද්ද නම් 2018, ඒ වගේම ලියාපදිංචි අවුරුද්ද 2019. ඉතින් මේක නම් ඇවිල්ලා ෆස්ට් ඕනර් බයික් එකක්. ඒ කියන්නේ පළවෙනි අයිතිකාරයා යටතේ තියෙන බයික් එකක්. ඉතින් අයිතිකරු නම් අපිට කිව්වේ මේ වෙනකොට මේ බයික් එක 26000ක් වගේ දුවලා තියෙනවා කියලා තමයි කිව්වේ. ඒ කියන්නේ මයිලේජ් එක 26000යි. ඉතින් විශේෂයෙන්ම සඳහන් කරා මේ බයික් එකේ කන්ඩිෂන් එක 100%යි, එන්ජින් බොඩි 100%ක් තියෙනවා කියලා තමයි අපිට අයිතිකරු කිව්වේ. ඉතින් මේ බයික් එක තියෙන නම් බේගම. ඉතින් මේ බයික් එකේ මිල නම් අපිට කිව්වේ 4,20,000ක් කියලා තමයි කිව්වේ. ඉතින් මේ බයික් එකේ වැඩි විස්තර සහ මිල ගණන් සාකච්ඡා කරන්න අවශ්‍ය නම් මං අයිතිකරුගේ හොට්ලයින් නම්බර් එක දාන්නම්. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් නම්බර් එක නම් 076 876 49 18, 076 876 49 18. ඉතින් මේ නම්බර් එකට කතා කරලා වැඩි විස්තර ලබා ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම විකුණන්න තියෙන වාහන ඔයගොල්ලන් Drive Motors YouTube channel එක හරහා මුලදී දැනුමින් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගොල්ලන් කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ගේ වාහනේ ෆොටෝස් හරි වීඩියෝස් හරි තියෙනවා නම් අපේ WhatsApp එකට එවන්න. ඉතින් නම්බර් එක නම් 073 866 320. ඉතින් මීට අමතරව අපිට වාහනේ විස්තර අවශ්‍ය වෙනවා. වාහනේ මයිලේජ් එක, ලියාපදිංචි අවුරුද්ද, වාහනේ මිල සහ අයිතිකරුන් ගණන් කීයද සහ වාහනේ තිබෙන ප්‍රදේශය. ඉතින් මේ විස්තර ටික අපිට එවනවා නම් ඔයගොල්ලන්ට මුලදී දැනුමින් පළ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ වගේම මතක ඇතුව Rai Motors YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට නොටිෆිකේෂන් එකක් එනවා. එහෙනම් නැවත තවත් අලුත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.